මේ තියෙන්නේ ඔයාලට USB power එකකින් කනෙක්ට් කරන්න පුළුවන් GH 269 කියන ගේමින් හෙඩ්සෙට් එක. මේකේ RGB lights මේ මෙතන ලයින් එකක් එනවා. ඒ වගේම මේකේ 3.5 mm ජැක් එක නෙවෙයි එන්නේ, 7.1 USB jack එකකින් තමයි මේක ඔයාලට මැෂින් එකට ලැප් එකට ප්ලග් කරන්න තියෙන්නේ. ඉතින් බොක්ස් එකේ අපිට මේ විදිහට තමයි එළිය බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම බැක් එකේ අපිට මේ විදිහේ ඩීටේල්ස් ටිකක් බලා ගන්න පුළුවන් මේකේ තියෙන ෆීචර්ස් එහෙම. බොක්ස් එක මං ඕපන් කරලා පෙන්නන්නම් හෙඩ්සෙට් එක මොන වගේද එන්නේ කියලා. මං මේකේ කලිනුත් වීඩියෝ එකක් දාලා ඇති. හෙඩ්සෙට් එක මෙන්න මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මේ සුදු පාට තීරුවේ RGB light එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ ස්පොන්ජ් එක එහෙම මේ වගේ හොඳ මැටීරියල් එකකින් තියෙන්නේ. රෙඩ් එකයි බ්ලැක් කලර් එකෙන් තමයි හෙඩ්සෙට් එක එන්නේ. හෙඩ් බෑන්ඩ් එක අපිට මේ විදිහට ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ප්ලාස්ටික් වලින් තමයි මේ උඩ තියෙන්නේ. මේ ඒරියා එක රබර් වලින් එන්නේ. ඊළඟට මයික්‍රොෆෝන් එක අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මෙහෙම කැමති විදිහකට ඕන පැත්තකට නැමෙනවා. ඊගාවට මේක වොලියුම් කන්ට්‍රෝල් කරන්නේ මේ හරියෙන් නෙමෙයි. අපේ අනිත් හෙඩ්සෙට් වල නම් මෙතන එනවා වොලියුම් කන්ට්‍රෝල් එක. මේකේ වයර් එක මැද තමයි එන්නේ වොලියුම් කන්ට්‍රෝල් එක. මෙන්න මේක. මෙතනින් ඔයාලට සද්දය අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ ජැක් එක ගත්තොත් මේ විදිහ USB cable එකක් විතරයි එන්නේ. මේකෙන් තමයි මැෂින් එකට කනෙක්ට් කරන්න තියෙන්නේ. ආයේ 3.5 mm ජැක් මොකුත් එන්නේ නැහැ. මම මේක ලැප් එකට කනෙක්ට් කරලා පෙන්නන්නම් RGB lights වැඩ කරන්නේ කොහොමද කියලා. දැන් හරි, මම ලැප් එකට මෙන්න මේ විදිහට කනෙක්ට් කරනවා. ඊට පස්සේ RGB lights මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේ ලයින් එකෙන් විතරයි ලයිට්ස් ටික මේකේ තියෙන්නේ. ඉතින් USB එකෙන් විතරක් කනෙක්ට් කරන්න හෙඩ්ෆෝන්ස් හොයන අයට ඔන්න තියෙනවා. මේක අපෙන් ගන්න පුළුවන්. Cash on delivery, Koko payment, bank deposit ඕන එකකින් පේමන්ට් කරන්න පුළුවන්. ලංකාවේ ඕන තැනකට අපි ඩෙලිවර් කරනවා. ඉතින් මේ වගේ තවත් හෙඩ්ෆෝන්ස් අයිටම් හැම එකක්ම තියෙනවා. අපේ Facebook page එකෙන් බලන්න ශාන් ස්ටෝර් කියලා සර්ච් එකක් ගහලා. ඒ වගේම අපේ මේ account එකෙත් වීඩියෝස් තව දාලා තියෙන්නේ. ඉතින් ඔඩර් එකක් දානවා නම් දැන් අපිට WhatsApp message එකක් දාන්න. ඒ වගේම මතක ඇතුව වීඩියෝ එක ලයික් කරලා අපිව ෆලෝ කරගෙනම යන්න.